ඇත්තටම හිටියට වැඩිය දැන් ගොඩාක් හොඳයි. ඒ කියන්නේ මං මගේ ඔෆිස් එකේ වැඩ කරගන්න ඔළුව කැක්කුම ගොඩ ලොකු බාධාවක් වෙලා තිබ්බා. මට අවුරුදු 16 12 ඉඳන් මට ඔළුව කැක්කුම තියෙනවා. ඒ කියන්නේ අවුරුදු 20ක විතර ඔළුව කැක්කුමක් තිබ්බේ. ඒකට ඉංග්‍රීසි බෙහෙත් ගත්තා. ගොඩක් ට්‍රීට්මන්ට් කරලා තියෙනවා. දැන් මට සතියකට සාමාන්‍යයෙන් සතියට දවස් 3-4ක් කැක්කුම හැදෙනවා. එතකොට මට ඇත්තට වැඩ කරගන්න බැරි වෙනවා. ගන්නකම් හොඳයි. ඊට පස්සේ ආයේ නැවැත්තුවහම එනවා. ඊට පස්සේ තමයි ඩොක්ටර් දේවින්ද ගැන දැනගෙන මෙතෙන්ට ආවේ. මගේ නම චතුරානි ජයසිංහ. මම කිරිඳිවැල ඉඳලා ආවේ. ඩොක්ටර් දේවින්දගෙන් ප්‍රතිකාර අරගන්න දැන් මං 4 පාරක් විතර ආවා. තව මට එක පාරක් විතර සමහර විට එන්න වෙයි. ඒ ඇත්තටම 90කට වඩා මට දැන් ඔළුව කැක්කුම හොඳයි. දැන් සතියට දවස් 5න් උපරිම වැඩ කරගන්න පුළුවන් විදිහට මේ වැඩ කරගන්න පුළුවන් ඔළුව කැක්කුම නැතුව. ඇත්තටම මං තව කෙනෙකුට ඩොක්ටර් දේවින්දව රෙකමන්ඩ් කරනවා. ස්ටාෆ් එකත් මෙතන එහෙම ලොකු ගැටලුවක් නෑ, එහෙම හොඳයි. ඇත්තටම තව කෙනෙකුට රෙකමන්ඩ් කරන්න හොඳයි ඩොක්ටර් දේවින්ද.